పుదువసే ఉన్నతని శీతలే ఐనావే మాహము అన్నిటికి పన్ముకదే కారణి ఇన దెకక్ వగే అనుకట రెండిన వన్నున ఏ వెన్నును తత్తరమ గొడ్డక్ స్తుతివంతవను లక్సిరిసట కౌరు వెన్న దితాగిన హితే పాసలన కాలే ఇసర గొడ్డక్ ము కియనే డాక్టర్ కెనే కెన్న కేలనే ఏ అదాస తమే మగే హితే తిబునే ఏ మగే లబీమ మేక వెన్నతి డ్రీమ్ స్టార్ పలవిని తరగే గన కథా కరా ఒబట హయవని స్థానే తమే లబునే పలవిని ఉనే నాయ కేల దుకక్ నా దెరన తరంగేట ఎన హమ దినామ దినుం కేల తమే మట హితేనే హమోమ హొంద నాంగిలి పహ మేక వగే నా నాక అదరా తనియం అడలా ఏ హిత్రిదవీం తనియం వింద దరా గన్న అమహల్లాట మగే హితరిదన అయత్ ఎక్క మం గొడక్ గెటెన్న యాని నా మట ఏకినాగ హితరిదన్ను మునావక్ నాని సంగీతే నాట్య గీతే కొహమద ఏ అవస్థావ హంబ వెన్నే ప్రేక్ష హాస్పిటల్ ఎకట అపాయింట్మెంట్ హంబునాట పస్సే ఏ అతర తురి తమై మట లక్సిరి సర్ గెన్ కాల్ ఎకక్ ఎన్నే మెహమై దువ డ్రామా ఎకక్ తియనో అలుతిమ్మ కరన పులువన్ దవిలా సింగ్ కరన కిలా కివ ఏ అవస్థావ గొడక్ సతుటి కియని మగే రకియావత్ ఎక్క మట ఏక లబునా రిసల్ట్ మగే ఆవే అమ్మా నతి వెన్న సతియకట ఇతర కలి ఇదా అమ్మట గొడక్ సతుటి తున అమ్మ లేడంది తమ హిట్టి ఎతకొటత్ అమ్మ కివ మెహమ రిసల్ట్ ఆవకో మనే మెన్కే మే అపేక్ష రూహలట ఇల్లన్నకు కిలా కివ ఐతే ఏ కతావత్ మట పొడ్డక్ హితే తిబునా ఏ నిసా ఐ థింక్ అపేక్ష రూహల మంగ ఇల్లువా ఆపు ములదవసన్న గొడక్ వెడకల్లా గిహిల్ల పాటసికేది యాలుత్ ఎక్క రేదివల్ కథా కరది సమాలట ఎండినవా పొదువే చోదనావక్ ఎల్ల వెనవా రోహల్ వల వెడకరన ఆయత సరట కథా కరనవా కేలా అపిట సరదాన వేలవల్ తీయనవా ఏ వేలాడి తిం గొడక్ కివసీమిన్ కటియుతు కరనవా అమ్మగే అమ్మ వగేమ అమ్మ కెనికి టి అమ్మ ములియమ వెట్రన వార్డ్ ఎకే ఏ అమ్మట తిబ్బే ब्रेन कैंसर का अम्मा कहनो मैं मगे महत्या कुहुम खानवाद दानने ने इधर पुते मट हरिये टेगा ने हितनो महत्या कुहुम खानवाद दानने मांगने तो दुखेंगे अत्ते ये वायस रात गिहिला ये आदरे थामत प्रबला ये हिमले लग के विला थामत आदरे मंग मगे ऐसे कटवाड़ा గాయము దవసక జీవితే తాలే అపే జీవితేట తాలేక్ తేనా ఏ తాలే కాలిం కాలేట వెనస్ వెనవా హబై జీవితే హల హ్యాపీ వేదనావ సినహవ అభియోగ మే సియల్లత్ తెక్కము అపిట గటెన్న సిద్ధ వెనవా ఇదిం ఏ హమ దేకటమ మూన దెమిన్ సంగీతేన్ అపివ పినవన గమన్ హెద కమెన్ అపవ సూపత్ కరన అపూరు చరితేకట తమై అపి అద దవసే ఆరాధనా కరి ఇదిం ఏ అవిల్లా ఇన్న ඇතමයි කමනි ලසන්තිකා ආයිබෝවන් කොහොමද ඉතින් හොඳින් ඉන්නවා මේ දවස්වල ඉතින් රෝහලේ වැඩ කටයුතු කරගෙන සංගීත වැඩ කටයුතු පුළුවන් විදිහට කරගෙන ඉන්නවා සතුටින් ඉන්නවා සතුටින් ඉන්නවා ඇගේ සුබ ආරංචියකුත් තියෙනවා අපිට කියන්න මොකද ළඟදී දවසක තමයි ඇගේ විවාහ ගිවිස ගැනීම සිද්ධ වුනේ ඉතින් විශේෂයෙන්ම ඒ වෙනුවෙන් අපි ඔයාට wish කරනවා හැමදාම ආදරෙන් සතුටින් ජීවත් වෙන ලැබේවා සුබ අනාගතයක් වේවා කියලා ගොඩක් ස්තුතියක් ඒ අපි පොඩ්ඩක් විස්තර කියමු නේද ඔබේ ආදරණීය සැමියා ගැන හස්බන්ඩ් වෛද්‍යවරයෙක් එයාගේ නම සුජීව චින්තක ඉතින් ගොඩක් සතුටින් ඉන්නවා කමනි ලසන්තික අපි පොඩ්ඩක් පෞලේ විස්තර කතා බහ කරමුද ඔබ පෞලේ කීවෙනියද පෞලේ කීදෙනෙක් ඉන්නවද මම පෞලේ පස්වෙනියා අම්මයි තාත්තයි අක්කලා දෙන්නයි අයියලා දෙන්නත් එක්ක මම පෞලේ පස්වෙනියා ඉතින් දැනට නම් මගේ අම්මා ජීවතුන් අතර නෑ දැනට අවුරුදු 3කට කලින් මගේ අම්මා ජීවිත හැරදා යනවා ඉතින් දැන් ඒ තත්ත්වේ තාමත් මගේ හිතේ කියන දරා ගැනීමක් දරා ගන්න අමාරුයි ඒත් අම්මා දීපු ශක්තිය තාමත් හිතේ තියෙනවා ඒ ශක්තියත් එක්ක ඉස්සරහට යනවා කොහොමද ඇයත් එක්ක ඔබේ මතකය
मगे जीवित ताता लोकमतिकेबा पुंची काले इतकोट अम्मे मगे जीवित लोकमतिकेने मगे हाई वसरी मगे पास हाई वसरी ऐ थिंक अम्म गुडकलाट पद गायन तरंग अरगन गिव गुडक मगे पश्चिम दिरी मतकर ई थिंक मेहता दूरटे ತಾತ ವಗೇಮ ಗೊಡಕ್ಮ ಅಮ್ಮ ಮಟ ಮಗೆ ಪಸ್ಸೆಮ್ಮ ಹಿಟಿಯ ಯಾತ್ತೆಕ್ಕ ತಿನ ಮತಕ್ಯಾಂ ತಮೈ ಗೊಡಕ್ ವೆಡಿ ಮಮ ಅವರ್ದು 28ಕ್ ವಿತರ ವನಕ ಅಮ್ಮಮ್ಮತ್ತೆಕ್ಕ ಜೀವತ್ ಉನಾನೆ ಏ ಜೀವತ್ ವೆನ ಕಾಲೆ ಮಮ ಅಮ್ಮ ಗಾವಮೈ ನಿದಾಗತ್ತೆ ಎತಕೊಟ ಅಮ್ಮತ್ತೆಕ್ಕ ತಮೈ ಓನಮ ದೇಗಟ ಎಲಿಯಟ ಯನ್ನಿ ಯಾಗಾ ಯಾಗಾ ತಲ ಕುಮತಕ್ಯಾಂ ತಿಯನ್ನಿ ಜೀವ ವಿಶಾಲ ಬಂದೀಮಕ್ ತಿನೋ ಪೌಲೆ ಪಸ್ತೆನೆಕ್ಕ ಇನ್ನವ ಕೇಳಾ ಕೆವ್ವಾ ನೀಗುಲ್ಲ ಮನಾದ ಕರನ್ अक्ल दिन ना जब करे अय्या बिजनेस तमें करा पड़ी अय्या लुक अय्या दिन विदेश गलाइन ओब गायन शिल्पी एवगेम तवा पूर्ति तेनो ए हिदिया विदियट कटियत करना पास कल कोबे मत के हितागन हिटिया मम अनिवार्य में हिदिया कौर वे हितागन हिटिया पास कल पास काले चूट काले अभी किया इसर गुडम किया डॉक्टर के तूसान के लगो हम कौदी के लगो मानी मारे किया वैद्य वर के अदास मगे हिते तिबुने को मारी अके मम देर रीम स्टार तरंगे आयुम करा दिदा सट वस्तर इतकोट दिदा सटीम तम तरंगे आराधना लेने की इतकोट ए काले दीम तम मगे एलवल वाले विषयान पटांगे मट है भाई मंग गुडाक सिंधुकिया कैमरा हिंदा मट पुडक मे क्लास अना इतको स्कूल अनेक बरी उना तरंगे मम्म लोकोट म्यूजि तेनाली मम्म ओलेवल इतना म्यूजि कल थिंक एलेवल वेट बयो तोर गई थिंक बयो तोर नीन खाली मे तरंगे अदम करे थिंक एट मम्मार सिंधुकिया कैमरा हिंदा अम्म गुडक कैमती मैं ये पत्ते दिरेटना के पत्ते दिपत्ते दिरेटना अम्म के अमृत हिटिया ई थिंक यदास्ल तरंग गुड मम्म हंसने इट पास थिंक तरंग मम्म अयिंग मेनवा हाई वेनी अट इट पास थिंक मैं आयुत मूल्य मगे अद्यापन वेड कटूत पटांगा संपूर्ण तम तेन दूने नमूत मट वैद्य वरिक्न तरह लकुट संख्या भागान बेरी होना नम महित वैद्य बर हा समान रखी आवाक नर्स के निकेम वेड कटू टीका रखी आवाक नर्स के निकी थिंक मट इतना मगे ए ही ने मग है बैकर मैं ए ही नेट गिया देन दिपेम करेगा यार आशा दकीन गोट आशा ये आशा वे अर दिन तो हॉस्पिटल मे अपे वोट वाले मे मेडिकल स्टूडेंट ऐना थिंक ये दिन अरे मत अक्न आने मठत मे वगे अभी इंदा मठत रु तिब्बा दिल्ला हितन ऐ थिंक मगे लभ्यम मेक वेनि सतट मे वृत्ति ड्रीम स्टार पलवी तरगे हयवनी स्थान लहुमदेम ड्रीम स्टार पलवी तरंगे सहभागी हदवत उवस्था हदवत गहन अवस्थावाक्य मम स्कूल खाले स्कूल स्टेज के इतकोट इक पारट विनी मे तुंदने किसरा मनल गुरु तुंदने किसरा सिंकर पुडक विथिंग वेवलन गई तिबुना इसकोल वेवलना अर गुडा इसकोल अम्मा अतर सिंधुकिन वेवलना नम्मतार इक हुरुना विनिशि मनल इसरा सिंधुके हुरुना भयगु तिबुना इतट मम वेवल मैं कटहांड वेवलना थिंक पलवी तरंगे तेरुना
ඒදා ඉඳලා ඉතින් හිතන කොහොමද තනකින් ඉදිරියට යනවා කියලා. එතකොට කොයි මොහොතකවත් හිතුන්නේ නැද්ද මට පළවෙනියා වෙන්න ඕනේ කියලා. කොහොමද තරඟකාරීත්වය? තරඟකාරීත්වය ලොකු තරඟකාරීත්වයක් ඒ දවස්වලත් තිබුණා. තරඟයේ පළවෙනියාම වෙන්නට වඩා මට හිතෙන අවසන් 10 දෙනා අතරට යන්න ඕනේ කියලා තමයි වැඩි හරියක් හිතුනේ. ඊට පස්සේ අවසන් 10 දෙනා අතරට ගියාට පස්සේ හිතුණා ඩ්‍රීම් ස්ටාර් වෙන්නම ඒ අධිෂ්ඨානෙට යන්න තියෙනවා නම් කියලා. ඉතින් මගෙත් ඒ දවස්වල මොන හරි පොඩි පොඩි අඩුපාඩුකම් ගීතවල කියන්නේ මගේ ඒ මම අවුට් වෙන දවසේ ගීතේ තියෙන්නේ නැති. ඉතින් ඒ දේවලුත් එක්ක මට 6 වෙනි ස්ථානයේ තමයි හම්බුනේ. පළවෙනිය වුණේ නැහැ කියලා දුකක් නැහැ. කියන්නේ අපි හැමෝම දෙනුම් මං හිතන්නේ දෙරණ හරහා එන හැම කෙනෙක්ම 10 දෙනා අතරට විතරක් නෙමෙයි දෙරණ තරංගයට එන හැම දිනම දිනුම් කියලා තමයි මට හිතෙන්නේ. මේක හැම දිනාටම දැන් තේරෙනවා. දෙරණට එන හැමෝම දිනුම්. තරංගයක් කියලා කියන්නේ ජීවිතේ අත්දැකීමක්. අපි ජීවිතේ ජීවත් වෙන හැම මොහොතක්ම අපිට අත්දැකීම් ලබා දෙනවා. ඔබේ ජීවිතේ කොහොමද? සිත රිදවීම දෙනවා, සතුට වෙන අවස්ථා තියෙනවා. ඔබ ඒවට මුහුණ දෙන්නේ කොහොමද? ඒ අත්දැකීම් මොනවාද? ඒ කාලෙත් පොඩි පොඩි හිත රිදීම් ඇවිල්ලා තියෙනවා. ඒ කාලෙත් කොයි කාලෙද? තරඟේ ඉන්න කාලෙත් තිබුණා. ඒ කියන්නේ මොන වගේ? තරඟේ කියන්නේ තරඟේ ඉන්න කාලේ මම තරංකරුවන් එක නෙමෙයි. අපි අවට ඉන්න ඇත් එක සමහර වෙලාවට ළඟින් හිටපු ඇත් එක ඉදි බලද්දි මට ලොකු අභියෝගයක් තිබුණා ඉස්සරහට යන එක. අර ගොඩක් අය කියන්නේ හැමෝම හොඳ නෑ, ඇඟිලි පහම එක වගේ නෑ නැක්කේ. සමහර වෙලට ඉතින් අපිට හොඳින් කතා කරාට එයාලගේ යටිහිතේ තියෙන ඇත්තටම අපි ගැන හොඳ දෙයක් නෙමෙයි වෙන්න පුළුවන්. ඒ කියන්නේ මොකක් හරි ඉස්සරහට යන ඩක්කමැත්තක් හරි ඒ වගේ දේවල් වලදී සමහර හිතරිද්ද වීම මට ඇති වෙලා තියෙනවා. ඒ වෙලාවට ගොඩක් වෙලාට කරේ අම්මත් එක්ක අඬපු එක. සෑහෙන්න අඬලා තියෙනවා මේ එහෙම හිත රිදවීම ඇවිල්ලා. ඉතින් අද නම් අම්ම නැහැ. අද වෙනකොට අම්ම නැහැ. ඒත් අදට තනියෙන් අඬලා ඒ හිත රිදවීම තනියම විඳ දරා ගන්නවා. හැබැයි මගේ හිත හදා ගන්නවා කොහොම හරි. ආයේ දෙයක් වුණොත් එහෙම ඒකට කොහොමද මම ලෑස්ති වෙන්නේ කියන විදිහට හිත හදා ගන්නවා. ඒ කියන්නේ ඇඬුවට පස්සේ හරි හිත හදනවා කියලා කියන්නේ. මට කාත් එක්ක හරි කියලා එක්ක අඬන්න ඕනි. එහෙම නැත්නම් මම තනියෙන් අඬන්න ඕනි. අඬලා මම කොහොම හරි හිත හදා ගන්න ගොඩක් වෙලාවට එහෙම වෙලා තියෙනවා. දැන් ඇත්තටම කලා ක්ෂේත්‍රයේ ඉන්නවා නම් අපි කියනවා පොඩ්ඩක් අපි ටෆ් වෙන්න ඕනි. අර ඉහ ගහගෙන ඉන්න ඕනි කියලා අපි කියනවානේ. අපිට බොහෝ අය හම්බ වෙනවනේ මේ ක්ෂේත්‍රයේදී. ඒ අය විවිධාකාරයි. එකිනෙකාට වෙනස්. දැන් කමනි ගැන කියනකොට හරිම අහිංසක චරිතයක් වගේ තමයි අපිට දැනෙන්නේ. ඇය හිනා වෙනවා කතා කරන්න හරිම අහිංසක විදියට. ඔබ කොහොමද ඉහ ගහගෙන ඉන්නේ අනිත් කට්ටියත් එක්ක? දැන් අනිත් ඇත්තක දැන් අපි කොහොම වුණත් අපි දැනගන්න ඕනේ අපි ඉන්න තත් කියන්නේ අපි මොනවද කරන රැකියාව. එතකොට අපි අනිත් සමාජයේ අනිත් ඇත්ත එක්ක කොහොමද එකතු වෙලා වැඩ කරන්නේ කියන එක අපි දැනගන්න ඕනේ. ඉතින් මම හැමතිස්සෙම හිතන්නේ මගේ ආරක්ෂාව ගැන පළමුවෙන්ම හිතනවා. ඒක තමයි මුලින්ම හිතන්නේ. ඉතින් ඒ දේවල් එක් වගේ අම්මා මගේ පස්සෙන් දැන් නැහැ. නමුත් එයා දීපු අවවාද ගොඩක් තියෙනවා කොහොමද මිනිස්සුත් එක්ක ජීවත් වෙන්නේ කියන දේ. හැබැයි සමහර වෙලාවට මගේ හිත රිදෙන අයත් එක්ක මම ගොඩක් ගැටෙන්න යන්නේ නැහැ. මං ඒ කියන්නේ මට ඒ කෙනාගේ හිත රිද්දන්න උවමනාවක් නැහැනේ මගේ හිත රිදෙව්වට. ඒ හින්දා මම ගොඩක් වෙලාවට ඒ කෙනාගෙන් පුළුවන් නම් ඈත් වෙලා කටයුතු කරනවා ගොඩක් වෙලාවට. එහෙම තමයි ශේෂ්ත්‍රේ නම් ගොඩක් එහෙම මට මේ බලපෑම් කිසිම දෙයක් ඇවිල්ලා නැහැ අත්‍තර මේ වෙනකම්ම. ගොඩක් අය මං දැක්කම මගේ රැකියාවත් නිසා වෙන්නේ නැති ගොඩක් අය මේ ගරු කරනවා. ඒකට මං ගොඩක් කැමති. ඒ කියන්නේ ගැල්ලමෙක්ට එහෙම ගෞරවයක් ලැබුණ එක ගොඩක් සතුටුයි. මේ වෙනකොට ඇය ගායනා කරපු ගීත බොහොමයක් තියෙනවා. අපි ඒ ගීත ගැනත් කතා බහ කරමු. අලුත්ම ගීතය ගැන සහ ඉදිරියට කරන්න තියෙන ගීත ගැනත් කතා බහ කරමු. ඊට කලින් කෙටි විරාමයක් ලබා ගන්න. අපි දුන්නේ නොපැදී පැඳි හදවතේ උණුසුම් හැඟුම් රන්දා සම් හදවතේ උණුසුම ස්ටුවර්ට්ස් ඩේ
ආදරය ගැන කතා කරද්දි ඇත්තටම මේ හදවත උණුසුම් වෙනවා නේද? ආදරය ගැන හිතන කොටත් එහෙමයි. ඉතින් අපේ කතා බහත් බොහොම රසවත්නේ. ඒ හින්දා උණුසුම් තේ කෝප්පයක් දුවවත් හොඳයි කියලා මට හිතෙනවා. තේකක් බොමු නේද? Thank you. සාමාන්‍ය මේ දවස්වල අපි උණුසුම ගැන වැඩිපුර කතා වෙනවා. මොකද උණු දේවල් ආහාරයට ගන්න ඕන කියලානේ කියන්නේ නේද? COVID-19 තත්ත්වයත් එක්ක විශේෂයෙන්ම මේ අපි ඒ ගැනනේ ප්‍රධාන විදිහටම හිතන්නේ නේද? ඔව් මේ දවස්වල වැඩිපුරම කතා වෙන්නේ මේ දවස්වල වැඩිපුරම උණු දේවල් ආහාරයට කියන්නේ උණු වතුර වැඩිපුර පානය කරන්න කියලා කියන ගොඩාක්ම රසනේ උණු වතුර නෙමෙයි මද උණුසුම් වතුර ඒ වගේම මේ දවස්වල වැඩිපුර දුම් අල්ලන්න කියලා කියනවා ඒ වගේම මේ දිනවල කුත්තමල්ලි පානය කරන්න කියනවා ඉතින් ඒ වගේ ගොඩක් උපදෙස් දීලා තියෙනවා පිළිපදින්න ඕනි ඉතින් ඒවා අනිවාර්යයෙන්ම නිරෝගී ජීවිතයකට උපදෙස් පිළිපදින්න ඕනේ ඉතින් මේ සින්දු මේ වෙනකොට කීයක් විතර කරලා තියෙනවද දැනට සින්දු 15කට විතර ආසන්න ප්‍රමාණයක් කරලා තියෙනවා ඒ ගීත අතරින් ගීත හතරක්ම සංගීත නැ සංගීතේ නාට්‍ය සින්දු තුනක් එතනින් අනිත් සින්දුව අධිරාජ ධර්මාශෝක ගීතයක් මේ කතාවේ ගීතයක් ඒ වගේම තව එක සින්දුවක් කරලා තිනවා ඒ නාට්‍යයකට නමුත් ඒක තාම ඇවිත් නැහැ එහෙම තමයි අනිත් ටික මම කරපු සින්දු ළඟදී කරාව බුදුහාමුදුර ගැන අලුත්ම ගීතයක් එහෙම තමයි ඉතින් සින්දු දෙක බොන්න thank you සින්දු ගැන කතා කරද්දී මේ දැන් සංගීතේ නාට්‍ය ගීතය හරිම ලස්සනයි ඔබේ ලයාන්විත හඬත් එක්ක ඒ ලිරික්ස් ටික ඒ පද රචනය ලස්සනට මේ ටච් වෙලා තේනවා කොහොමද ඒ අවස්ථාව හම්බ වෙන්නේ ඒ අවස්ථාව ගැන මේ වෙලාවේ කියන්නේ ගොඩක් සතුටින්නක් ඒ කියන්නේ ඉස්සෙල්ලාම මට අපේක්ෂා හොස්පිටල් එකට අපොයින්ට්මන්ට් හම්බුණාට පස්සේ අපි ක්වාටර්ස් බලන්න ආවා ක්වාටර්ස් එක බලන්න ඇවිල්ලා ඒ අතරතුරේ තමයි මට ලක්ෂිරි සර්ගෙන් කෝල් එකක් එන්නේ මෙහෙමයි දුව ඩ්‍රාමා එකක් තියෙනවා අලුතින්ම කරන ඒකේ තේමා ගීතයට අපි මේ දවස්වල කෙනෙක් කිව්වා අපිට හිතුණා ඔයා හොඳයි කියලා ඉතින් පුළුවන් ද ඇවිල්ලා සිං කරන්න කියලා කිව්වා දැන් කොහෙද ඉන්නේ කියලා මම කිව්වා මහරගම ඇවිත් ඉන්නේ මම ඒ අපේක්ෂා රෝහලට මට හම්බ වෙලා තියෙන්නේ ඉතින් ක්වාටර්ස් බලන්න ආවා එහෙනම් දුව ඔයාට දැන් තව ටිකෙන් පැයකින් විතර වගේ එන්න පුළුවන්ද කියලා හෙව්වා. ඉතින් ඒ වැඩ ටිකක් ඉවර නිසා මං කෝ හරිසෙ මට 3ට වගේ එන්න පුළුවන් කියලා. ඒ වැඩ ටික මට ඉවර කළා 3ට 3 වෙනකොට මෙතනට ගියා. ඉතින් ඒ අවස්ථාව මේ කියන්නේ ගොඩක් සතුටුයි කියන්නේ මගේ රැකියාවත් එක්කම මට ඒක ලැබුණාම අර කියන්නේ. ඒ අවස්ථාවත් රැකියාව වගේම මට වටිනවනේ. ඉතින් හරි සතුටුයි. එදා දවසම මට ගොඩක් සතුටුයි. අද අද වෙනකන් ඒ නාට්‍යයේ ගියපු ගොඩක් ගීත ඉහළ මට්ටමකට ඇවිත් තියෙනවා. ඉතින් එතනින් ගීත තුනකටම මම දායක වෙලා තියෙනවා. ගීත තුනම ගොඩක් ඉහළට ආවා. ඉතින් හරිම සතුටුයි. දැන් රැකියාව ගැන කතා කරද්දී දැන් ඔබ පුහුණුවක් ලැබුවා. හෙදියක වෙන්න. නමුත් අපි පුහුණුව ලබන කාලේ දන්නේ නැහැ. මොන වගේ රෝහලක්ද අපිට හම්බ වෙන්නේ කොහේ රෝහලක්ද අපිට හම්බ වෙන්නේ පොඩි චකිතයක් තියෙනවා අපි කොච්චර පුහුණුව ලැබුවා වුණත් ඔබේ අත්දැකීම කොහොමද ඔව් දැන් අක්කේ අපිට ඇත්තටම මේ අපි එක්සෑම් කරාට පස්සේ රිසල්ට් ආවට පස්සේ අපිට කොයි රෝහලකට යන්න පුළුවන් වේද කියලා දන්නේ නැහැ හැබැයි අපි එකඟ වෙලා ඉන්න ඕනම අපිට ලබා දෙන රෝහලකට අපි යන්න ඉතින් හැබැයි අපි වැඩිපුරම අපේ NTS එකේදී අපි වැඩිපුරම ඉගෙන ගන්නේ අපේ සාමාන්‍ය රෝග තත්ත්ව ගැනනේ. එතකොට කැන්සර් ගැන ලොකුවටම ලොකු පැත්තක් කියන්නේ නැහැ නේද? ඒත් ඒ සම්බන්ධත් පාඩම් තියෙනවා. ඉතින් අර කැන්සර් හොස්පිටල් එක මම හැබැයි ආසාවෙන් ඉල්ලපු රෝහලක් එන්න ඕනි කියලා. ඔබ ඉල්ලීමක් කළා. ඉල්ලීමක් කළා. මොකද මගේ අම්මා නැති වෙන්න කලින් රිසල්ට් මගේ ආවේ අම්මා නැති වෙන්න සතියකට විතර කලින්. එදා අම්මට ගොඩක් සතුටු තුන අම්ම ලෙඩ ඇඳේ තමයි හිටියේ එතකොටත් ලෙඩ ඇඳේ කියන්නේ හොස්පිටල් එකේ ටිකක් අමාරු වෙලා හිටියා මේ අවස්ථාවේ අම්මා කිව්වා මෙහෙම රිසල්ට් ආවකම අනේ මැනිකේ මේ අපේක්ෂා රෝහලට ඉල්ලන්නකො කියලා කීවා ඒක ගේ කතාවත් මට පොඩ්ඩක් හිතේ තිබුණා ඒ නිසා ඉතින් අපේක්ෂා රෝහල මං ඉල්ලුවා
අපේක්ෂා රෝහලට එනකොට නම් ඉතින් ලොකු බයක් තිබුණා මොකද ඒ තියෙන ප්‍රොසීඩියර් ගොඩක් වෙනස්නේ ගොඩක් ඒ වගේම පේෂන්ලා වෙනස් එතකොට මට මානසික තත්ත්වය වෙනස් එතකොට හිතුණා කොහොමද මේ මේවට මූණ දෙන්නේ කියලා ආපු මුල දවස්වල නම් ගොඩක් වැඩ කරලා ගිහිල්ලා මේ කාටසිකේදී යාළුවොත් එක්ක අර ඒ දේවල් කතා කරද්දී සමහරවිට ඇඬෙනවා එයාලගේ රෝග තත්ත්ව ගැනයි එතකොට එයාලගේ මානසික තත්ත්ව ගැන ඒව ගැන හිතනකොට මුලදී තින් හරියට සංවේදී ඒක ඒව ගැන හිතනකොට අදට සංවේදී එයාලගේ ප්‍රශ්න අහද්දි ඒ දක්කේ මේ දැන් ඒකට හුරු වෙලා දැන් කොච්චර කාලද දැන් අවුරුදු 3ක් වෙනවා තුනකට ආසන්නයි තුනක්මනේ අවුරුදු තුනකට ආසන්නයි ඒ අවුරුදු තුනට ඔය පොඩි අවුරුදු කියන වැඩි කාලයක් නෙමෙයි අවුරුදු තුනක් කියන්නේ ඒත් ලොකු අත්දැකීම් ටිකක් තියෙනවා එයාලා සම්බන්ධව අපි අත්දැකීම් ගැන පොඩ්ඩක් කතා කරමු සාමාන්‍යයෙන් දැන් අමතක නොවන අත්දැකීම් ඇති සහ බොහොම සංවේදී වෙන අත්දැකීමුත් ඔබට ලැබිලා ඇති ඔව් ආදරේ ගැන කිව්වොත් තක්කේ දැන් අපි ඔය ගොඩක් අය ආදරේ කියමු ගොඩාක් නිර්වචන දෙනවා එහෙම සිද්ධියක් මං කියන්න අම්මගේ අම්මා වගේම අම්මා කෙනෙක් හිටියා මම මුලින්ම වැටුණ වෝඩ් එකේ ඒ අම්මා මං හිතන්නේ අවුරුදු 65ක් විතර වෙන අම්මා කෙනෙක් මගේ අම්මගේම වයස වගේ ඒ අම්මට තිබ්බේ බ්‍රේන් කැන්සර් එකක් කොහොමරි ඒ අම්මා කියන්නේ අම්මගේ මහත්තයා කියන්නේ මේ තා ඒ තාත්තා එනවා හැමදාම එනවා බලන්නේ ආවහම ඒ අම්මත් එක්ක පුදුම ආදරෙන් කතා කරලා තමයි යන්නේ. ඉතින් එයා තාත්තා ගියාට පස්සෙත් ඒ අම්මා කියනවා මේ මගේ මහත්තයා කොහොම කනවද දන්නේ නේද පුතේ මට හරියට ඒ ගැන හිතනවා මහත්තයා කොහොම කනවද දන්නේ මේ මං නැතුව දුකෙන් ඇත්තේ ඒ වගේ. කියන්නේ ඒ වයසටත් ගිහිල්ලා ඒ ආදරේ තාමත් ප්‍රබලයි ඒ එහෙම ලෙඩක් ඇවිල්ලා පුදුම ආදරෙන් සලකනවා. ඉතින් ඒවා බලද්දිත් මට මගේ අම්මත් මතක් වුණා ඒ අවස්ථාවේ. මොකද මගේ අම්මත් ඒ වයසේදී වගේ තමයි නැති වුණේ. ඒ අත්දැකීම නම් ටිකක් වැඩිපුර දැනුනේ අම්මා මගේ නැති නිසා වැඩිපුරම. ඒ වගේ ඉතින් ගොඩක් අත්දැකීම් තියෙනවා. රෝහලක සේවය කරනවා කියලා කියන්නේ විශේෂයෙන් අපේක්ෂා රෝහල වැනි රෝහලක ඉන්නවා කියලා කියන්නේ ඉතින් අද්දකින් රාශියක් අපිට හම්බ වෙනවා. දැන් සාමාන්‍යයෙන් මේ පොදුවේ චෝදනාවක් එල්ල වෙනවා හෙදියන්ට එහෙම නැත්නම් සාත්තු සේවකයන්ට රෝහල්වල වැඩ කරන අයට සැරට කතා කරනවා කියලා. පොඩ්ඩක් සැර කරලා කතා කරනවා. දැන් රෝගියෙක් කියන්නේ වෙනමම කෙනෙක්. එයාගේ මානසික තත්ත්වය වෙනස්. මනසනේ හැමතිස්සෙම ප්‍රබල වෙන්න ඕනේ, යහපත් වෙන්න ඕනේ. ඒකට එහෙම සැර කරලා කතා කරාම මනස බිඳෙනවා. එහෙම දේවල් අපි අහලා තේනවා. චෝදනාවක් විදිහට එල්ල වෙලක් තේනවා. කොහොමද ඔබ මොකද හිතන්නේ ගැන? මෙහෙමයි. ගොඩක් වෙලාට අක්කේ දැන් අපි හිතමුකෝ දැන් අපේ වෝඩ් එකේ නම් අපේ වෝඩ් එකේ නම් හැම වෝඩ් එකමගේ උඩරිම ලෙඩු 40කට වඩා ඉන්න වෝඩ් තියෙනවා. එතකොට ඒ 40කට සමහරලාට නර්ස්ලා පහක් වගේ තමයි 40ටම ඔව් ඩියුටි කරන්න ඉන්නේ. ඒ වෙලාවට ඉතින් ඒ ලෙඩු 40ගෙම වගකීම තියෙන්නේ අර නර්ස්ලා පස් දෙනා අතරේ. ලෙඩු 40ම කම්ප්ලේන් කරොත් එහෙම මොකද කරන්නේ? 40ම කම්ප්ලේන් කරන්නේ නැහැ. අඩුම තරමේ 10ක්වත් එහෙම නැත්තම් 5ක්වත් අඩුම තරමේ කම්ප්ලේන් කරනවා. ඒ වෙලාවට අපි ඒ 10 දෙනා ගණයි අර ඉතුරු 30 දෙනා ගණත් බලන්න ඕනේ. ඒ අවස්ථාවේදී තින් සමහර ලාවට අපි කියන දේක් කෙනෙක්ට තේරුම් ගන්න බැරි වගේ තත්ත්වයක් ආවහම පොඩ්ඩක් සමහරු ඒක තේරුම් ගන්න නැති තැනට වගේ අනකොට පොඩ්ඩක් සැරකල්ලම නෙමෙයි හඬ පොඩ්ඩක් උස් කළා. දැන් අපි කියන දේ චුට්ටක් හයියෙන් සද්දට කිව්වම මං හිතන්නේ ඒක තමයි ওই සැරට කතා කරනවා කියලා හිතන්නේ නැති. මොකද වෙනනම් එහෙම ලොකුවට එහෙම සැරට කතා කරන මන්ද මගේ ජීවිතේ මම නම් කිසිම පේෂන්ට් කෙනෙක්ට එහෙම සැරට කතා කරලා නැහැ. අර උස්හඩින් කතා කරන එක තමයි මම හිතන්නේ සැරට කතා කරනවා කියලා කියන්නේ. සමහරවිට දැන් පාලනය කරගන්න බැරි අයත් ඉන්නවද දැන් කියන දේ අහන්නේ නැති අය? ඔව් ඒකත් අක්ක යාළගේ රෝගී තත්ත්වයෙන් ඉඳන් යාළට එහෙම වෙන්නේ නැත්නම් අපි දෙයක් කියුවහම
කරනවා හැමෝම වගේ නොතේරෙනවා නම් සමහරට ඒ ආගෙත් මොකක් හරි රෝග තත්යක් හින්දානේ පොඩ්ඩක් අර හැමෝම නෙමෙයි එක්කෙනෙක් දෙන්නෙක් ඉතින් චුට්ටක් ආවහම අපිටත් සරදාන වෙලාවල් තියෙනවා ඒ වෙලාවට ඉතින් ගොඩාක් ඉවසීමෙන් කටයුතු කරනවා අපි එයාලා බැනන්නට අපි බනින්න යන්නේ නැහැ ඉතින් අනිවාර්යෙන්ම ඉවසීම කියන ගුණාංගය තියෙන්න ඕනේනේ දැන් කමනි කියන්නේ හරියම කරුණාවන්තයි අපි කතා කරනකොටත් ඒ කරුණාව එහෙමම අපිට තේරෙනවා දැන් මං අහන්න හැදුවේ ඒ කරුණාවන්තකම ස්වභාවයෙන්ම ඔබට තියෙන එකද එහෙම නැත්නම් හෙදියක් හින්දද එහෙම කරුණාවන්ත වෙලා තියෙන්නේ කරුණාවන්තකම ඒක මගේ අම්මගෙන් හම්බෙච්ච දෙයක් කියලා මට හිතෙන එක මම සැර නැහැ කියලා කියන්නේ නැහැ කියන්නෙත් නැහැ මට කේන්තිත් යනවා හැබැයි ගොඩක් වෙලාවට සංවේදී කාගේ හරි ප්‍රශ්නයක් වුණාම ඒ ප්‍රශ්නට වැඩිපුරම මං සංවේදී වෙනවා වැඩි ඒ වෙලාවට කිසිම කෙනෙක්ට බනින්න කියලා හිම හිතෙන්නේ නැහැ මගේ හිතට දුනොත් මං ගිහිල්ලා අඬනවා මිසක් පොඩ්ඩක් ආයේ හිත හදා ගන්නවා ඒ වගේම දැන් අපි හිතමුකෝ ඒ කෙනා ගාවට ගිහිල්ලා පොඩ්ඩක් අර ආවේගෙන් බනින්නේ අඬනවා කියනක අඬලා කීවත් ඒක එතනින් හාට එච්චරයි මේ හැබැයි ඉතින් එයාලත් ඔය එයාලත් එක්ක කියන්නේ ලෙඩුත් එක්ක අපිට මේ එහෙම ආවේගශීලිය වැඩ කරන්න බෑ ඇත්තටම ඒ හින්දා ඉතින් එයාලට පුළුවන් තරම් කරුණාවන්ත වෙන්න ඕනි හෙදියක් වෙන හින්දා වැඩිපුරම ඒ කරුණාව අපි ගාව තියෙන්න ඕනි මට මං කරුණාවන්තයි කියලා මම කියන්නේ නෑ ඒ කියන්නේ වුණාට ඒ කරුණාවන්ත ගුණේ අම්මගෙන් අමට තීරණ නම් ඒ කරුණාවන්ත ගුණේ ආවේ අම්මගෙන් තාත්තගෙන් හැමදාම මේ කරුණාවන්තකම තියාගන්නවා ඔව් ඒ කියන්නේ බනින නම් හිතෙන්නේ නැහැ ඇත්තටම ලෙඩෙක්ට ගොඩක් වෙලාවට ප්‍රශ්න ඒ කියන්නේ අපිට ආවේගශීලී වෙන්න වෙන අවස්ථාන් ආවත් ඒව පාලනය කරගෙන තමයි ඉන්නේ හෙදියක් කියලා කියන්නේ මේ ජීවිතේ දරා ගැනීමේ අවස්ථා ගොඩක් වැඩි එතකොට මේ කවුරුවත් අහලා නැද්ද ඔය තියෙන වොච් එක ඇයි අනිත් පැත්තට තියෙන්නේ කියලා කවුරුවත් අහලා නැද්ද දවසක් මම Facebook එකේ post එකක් දැක්කා කාගේ හරි මට නමින් කවුරුත් එහෙම මතක නැහැ කවුරු ඒ දාලා තියෙන මොකක් හරි ඇයි නර්ස්ලා මේ වොච් එක කියන්නේ මේ කණ පිට හරවලා බඳින්නේ කියලා ඒක ඇත්තටම අපිට අපේ පහසුවට තමයි ඒක තියෙන්නේ මොකද ගොඩක් වෙලාවට මේ ෆයිල්ස් බලන්න හැම අපිට වුමනා වෙනවා ෆේෂන් ලගේ ඒ වෙලාවට ඉතින් අපිට ලේසිම ක්‍රමය මේ මේ විදිහට බලාගෙන ෆයිල්ස් හැම මේ ගණනය කරන්න ඉතින් ඒකට තමයි ගොඩක් අය දාලා තිබ්බ මෙහෙම නර්ස්ලා වොච් එක පළඳින්නේ අනිත් පැත්තට කියලා ඒක ඒකේ තේරුම නොදන්න කෙනෙක් වෙන්නේ නැති හැම නොදනුවත්කම නිසා වෙන්නේ නැති හැම කියන්නේ හරි දැන් අපි දන්නවා ඇයි වොච් එක එහෙම අනිත් පැත්තට පළඳින්නේ කියලා. දැන් ඔබ ගායන ශිල්පිනියක්නේ. ගායන ශිල්පිනියක් රෝහලක හෙදියක් විදිහට සේවය කරනවා. එතකොට ඔබේ ගායන හැකියාවෙන් ඔබ කොහොමද රෝගීන්ව පිනවන්නේ? ගායන හැකියාව උපයෝගී කරගන්නේ කොහොමද රෝහලේ ඉන්නකොට? දැන් අපි ගීත බොහොමයක් දැකලා තියෙනවා. ඔබ රෝහලේ ඉඳන් ගීත ගායනා කරනවා අපි දැකලා තියෙනවා. ඒ කියන්නේ කියන්නේ ගොඩක් කාලවලට අපේ රෝහලේ වැඩිපුරම සංගීත කටයුතුත් එක්ක යනවා මොකද රෝගීන්ගේ හිත සුවපත් කරන්න ගොඩක් හොස්පිටල් එකේ එක එක තියෙනවා මොන හරි අයිටම් එකක් ප්‍රසංග තියෙනවා ඉතින් රිලැක්සේෂන් යුනිට් කියලා එකක් තියෙනවා ඒ රිලැක්සේෂන් යුනිට් එකේ ලොකු මිස් ගොඩක් කාලවලට මියුසික් තෙරපි එක පේෂන්ට්ලට දෙනවා ඒ අවස්ථාවේ ගොඩක් කාලවලට මට කතා කරනවා මේ මිස් මේ වෙලාවට ප්‍රී වෙලාවක් තියෙනවා නම් ඇවිල්ලා සින්දුවක් කියලා යන්න පුළුවන්ද කියලා සමහරලාට බෝඩ් එකෙත් වැඩි වෙන වෙලාවක් තියෙනවා ඒත් වාටු වාර සිස්ටර්ට කියලා එහෙම නැත්නම් ලොකු මිස් කෙනෙක්ට හරි කියලා ඉක්මනට ගිහලා සින්දුවක් කියලා එනවා මොකද ලෙඩ්ඩු කැමති අපිත් එක සින්දු කියන්න සින්දු අහන නිකාං කැසට් එකේ හරි එහෙම නැත්නම් YouTube එකේ හරි සින්දුවක් අහනවට වඩා අපි යාලා ගාවින් ඉඳලා සින්දුවක් කියනකොට යාලට ගොඩක් සතුටු වෙනවා වගේම රෝගිනුත් අපිත් එක සින්දු කියනවා දක්ෂතා තියෙන අය ගොඩක් අය ඉන්නවා බෝඩ් එකිනුත් මට සහයෝගය ලැබෙනවා ඒ වගේ අවස්ථාවන් වලට යන්න කියලා එහෙම ලොකු සහයෝගයක් ලැබෙනවා ඉතින්
මෑත කාලේ අපිට අහන ලැබෙන කතා බහක් තමයි මේ රසායනික පොහොර ගැන විශාල කතා බහක් තියෙනවා සමාජයේ. සහ මේ કૃතිම ආහාර ගැන අපේ ආහාර රටාව ගැන කතා වෙනවා. දැන් අපි ගන්න ආහාර අනුවනේ අපි නිරෝගීද නැද්ද කියලා තීරණය වෙන්නේ. දැන් සාමාන්‍යයෙන් අපි පිළිකාව ගැන කතා කරනකොටත් මම හිතන්නේ එක හේතුවක් තමයි මේ ආහාර රටාව. දැන් මෑත කාලේ ඇත්තටම අපිට පිළිකාව සම්බන්ධව ගොඩක් සංවේදී දුක් මුසු සිදුවීම් හරියට අහන්න ලැබෙනවා. නමුත් අපි එයින් වැළකී ඉන්නවා නම් අපි මුලින් ඉඳන්ම අපේ අපේ රටාව වෙනස් කරගෙන අපි නිරෝගීව ඉන්න බලනවා නම් අපිට වැළකෙන්න පුළුවන් නේද? මොනවාද සාමාන්‍යයෙන් හේතු වෙන්නේ? පිළිකාවට ගොඩක් කලවට අපි ගන්න ආහාර ගොඩක්ම හේතු වෙනවා. පුංචි කාලේ ඉඳලම අපි ගත්ත ආහාරය කියන්නේ કૃත්‍රිම දේවල් වලට ශනික දේවල් වලට හුරු වෙලා තියෙනවා. මම හිතන්නේ ඒක ගොඩක් කාර්ය බහුලත්වයත් එක්ක තමයි එහෙම કૃත්‍රිම ආහාර වලට මිනිස්සු ගිහිල්ලා තියෙන්නේ. ඒත් මම හිතන්නේ පොල් සම්බෝලත් එක්ක බත් කෑවත් කමක් නැහැ අර કૃත්‍රිම ආහාරයකට යන්නේ නැතුව. සමහරට එක්ක උයා ගන්න එක මාළු වුණත් ඒක හොඳට හොඳට පිස ගත්තොත් මං හිතනවා ලෙඩ වලින් ආරක්ෂා වෙන්න පුළුවන්. ඒ වගේම මං කියන්නේ සෞඛ්‍ය හොඳට පවත්වා ගන්න අවශ්‍ය ආහාර ගන්න ඕනි. අපි මොනවාද විටමින් වර්ග, ප්‍රෝටීන, කාබෝහයිඩ්‍රේට් ඒ දේවල් හොඳට විටමින් වර්ග ඒ දේවල් හොඳට තියෙන ආහාර අපි ගන්න ඕනි. ඒ වගේම තව දෙයක් තමයි අක්කේ අපේ කාර්ය බහුලත්වයත් එක්ක අපේ අපිට ආතතිය වැඩි. කියන්නේ මානසික ආතතිය ඒ දේවල් බලපානව ගොඩක් වෙලාවට පිළිකාවක් හැදෙන්න. ඒ වගේම තමයි අධික ලෙස නිදිමැරීම හේතුවක් වෙන්නේ නැද්ද? ඒ දේ ආශ්‍රයෙන් පීඩනයක් ඇති වෙනා නේද? ඔව්. ආතතිය ඒකත් බලපානවා. ඒ වගේම ඉතින් අපේ ජානමය හේතුන් හේතු කරගෙනත් පිළිකාව හැදෙන්න පුළුවන් ඉතින්. ඒ වගේම තමයි දැන් කුඩා දරුවන් මං හිතන්නේ කුඩා දරුවන් බොහෝ විට පිළිකාවට ගොදුරු වෙන අවස්ථා තියෙනවා. ඔබේ රෝහලෙත් කුඩා දරුවන් ඉන්නවා. ඔවුන් එක්ක තියෙන අත්දැකීම කොහොමද? බොහොම සංවේදී. ඔව්. මම මුලින්ම ළමාරිය එක තැනකට වෙලා ගත කරන්න සිද්ධ වෙලා තියෙනවා ඔවුන්ට. ඔව්. මුලින්ම රෝහලට ඇවිල්ලා කි මම ඉස්සෙල්ලාම වැටුනේ බබාලා ඉන්න බෝඩ් එකකට. ඒකේ මම සති දෙකක් විතර වගේ තමයි මම හිටියේ. ඒ සති දෙක ඇතුලේ ඉතින් මාස දෙක තුනේ බබාලා එතකොට එහෙම දකින්නකොට අපිට අර අක්කගේ බබාලා එහෙම දැකලා ඒ ළමයි දකින්නකොට මාරු විදිහට හිතට දුකයි. ඒ කියන්නේ අම්මලා තින්නේ කොයි වෙලාවෙත් මේ දරුවෝ ගාවට වෙලා එයාලගේ හිතේ කොයිම වෙලාවක සතුටක් නැහනේ. ඉතින් ඒ දේවල් එහෙම එයාලගේ ප්‍රශ්න හද්දි ගොඩක් සංවේදීලා තියෙනවා. අර ගොඩාක් මේ පොඩි බබාලාගේ ප්‍රශ්නවලදී සංවේදී වෙලා වැඩි. මං හිතන්නේ එයාලට දෙයක් කියන්නත් තේරෙන්නේ නැහනේ ලෙඩක් ආවත්. එතකොට එයාල වැඩිපුර කරන්නේ අඬන එක. ඒව තමයි ඉතින් හරිම සංවේදී එක. ඔව්. අපි ප්‍රාර්ථනා කරමු ඒ සියල්ල නැති වේවා කියලා. නිරෝගීමත් ජනතාවක් විදිහට අපිට ජීවත් වෙන්න ලැබේවා කියලා. දැන් ඔබ වෘත්තීන් දෙකක ඉන්නේ. ගායන ශිල්පිනියක් ඒ වගේම හෙදියක්. මේ දෙක දෙපැත්තක වෘත්තීන් දෙකක්නේ. දැන් හිතන්නකෝ ගායනය සම්බන්ධව ඔබට යන්න තියෙනවා හෙට දවසේ මොකක් හරි අවස්ථාවකට සහභාගී වෙන්න තියෙනවා. එතකොට දැන් ඔබේ හෙද වෘත්තියේදී හදිසි දේවල් සිද්ධ වෙනවනේ. එමර්ජන්සි එකක් තියෙනවා එක් මිනිට එන්න කියලා කියනවා. එතකොට ඒ දා දවසටම ඒ වෙලාවම යන්න සිද්ධ වෙනවා කියලා හිතන්නකෝ. එතකොට මේ වෘත්තීන් දෙක ක්ලෑෂ් වෙනව නේද? කොහොමද මේ දෙක ඔබ බැලන්ස් කරගන්නේ? එහෙම වෙලාවට එහෙම වෙලා තියෙනවද? එහෙම වෙලා තියෙන අවස්ථාවන් තියෙනවා. ඒ වෙලාවට ඉතින් මාත් එක්ක ඉන්න මාත් එක්ක වැඩ කරන මිස් කෙනෙක් හෝ මාස්ටර් කෙනෙක් ඉන්නවා නම් එයාත් එක්ක කතා කරලා ඩියුටිය මාරු කරගන්න බලනවා. එයාටත් ඒක අමාරු වගේ වෙලාවක් වුණොත් මම ඉස්සෙල්ලාම තෝරගන්නේ මගේ රැකියාව පැත්ත. මියුසික් පැත්ත ඉතින් ඒ වෙලාවට නම් පොඩ්ඩක් පැත්තකින් තියන්න වෙනවා. පළමු තැන දෙන්නේ රැකියාවට. ඔබේ හෙද වෘත්තියට. එතකොට දැන් ඔබ මුලින් සඳහන් කළා මේ සංගීතය ගැන හිම ඉගෙනගෙන තිබුණේ නැහැ කියලා. දැන් මේ වෙන විට හැදෑරීමක් කරනවද කොහොමද? මම ගිටාර් එකක් එහෙමත් ගත්තා මට හිතුණා ආයිත් මම මියුසික් පැත්ත ඉගෙන ගන්න ඕනි කියලා. නමුත් ආයිත් කොරෝනා ආවා. අර ඒ නිසා ඉතින් චුට්ටක් ආයිත් පස්සට ගියා. නමුත් මට තව කල් තියෙනවනේ ඉතින් තව.
බලමු ඉතින් ඒ අධ්‍යාපනයේ මම කැමති විශාරද විභාගයේ වෙනකන් ඉගෙන ගන්න ගොඩක් ආසාවෙන් හිටියේ ඒ කාලේ ඉඳලම නමුත් අර මම ඒ පැති දෙකක යන හින්දා තමයි මට පොඩ්ඩක් ඒ පැත්තත් කරගන්න බැරි වුනේ දැන් සින්දු ගොඩක් තියෙනවා ඇගේ ඉතින් මේ වෙන විට මේ දවස්වල ට්‍රෙන්ඩින් ඇවිල්ලා තියෙන සින්දුවක් විදියට අපිට හැඩකාරී සින්දුව අපි ඒ ගැන මතක් කරමුද මං හිතන්නේ මිලියනේ පසු කරලා තේනවා නේද ඔව් දැනට මං හිතන්නේ සංගීතේ තෙලනාටේම ඔව් 1.7ක් වගේ මිලියන 1.7ක් විතර බලලා තේනවා දැනට ගොඩක් සතුටුයි ඒක මං හිතන්නේ දින දෙකක් වගේ යනකොට ට්‍රෙන්ඩින් වන් වුණා ඒ වෙනුනොත් ඇත්තටම ගොඩක් ස්තුතිවන්ත වෙනු ලක්සිරි සර්ට සර් තමයි මේ අවස්ථාවත් මට කතා කරලා සින් කරන්න එන්නේ කියලා ඒ වගේම තමයි අපි හැමෝම මතක් කරන්න ඕනේ කි මේ වෙලාවේ ඒ ඒ සින්දුව ට්‍රෙන්ඩින් වන් එන්න ගොඩක් අය කැපවීම කරලා තියෙනවානේ මියුසික් පැත්තෙන් ගත්තොත් චතුරංගන්ද සිල්වා අයියා වචන වලින් ගත්තොත් සම්පත් ප්‍රනාන්දු පුල්ල අයියා එතුමාටත් ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ ලක්ෂිටි සර්ටත් ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ එතකොට අනිත් ගීත ගැන කතා කරොත් නිමේෂ් කුලසිංහ අයියා ඒ වගේම සම්පත් ප්‍රනාන්දු පුල්ල අයියා එයාලවත් මතක් කරන්න ඕනේ සංගීත ටෙලිනාට්‍යයේ ගායන ශිල්පිනිය විදිහට ඔබ නේද සියලුම ගීත ගායනා කරන්නේ ඔව් ගොඩක් මේ වෙනකන් ගීත ගායනා කරේ එකත් විශේෂයි නේද ඒ වගේම අනිත් ගීත ගත්තොත් ඒ ගීත වලත් මියුසික් කරේ නිමේෂ් කුලසිංහ අයියා ඒ වගේම සමන් නිදුරුමනි අයියා එයාලට ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ ඒ වගේම අධ්‍යක්ෂකතුමාටත් ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ ලස්සන සින්දු ටිකක් මට ගායනා කරන්න හම්බුණා ඔව් නිතරම ඇහෙන නිතරම බලන ගීත ඉතින් අපි හැමෝම මේ ගීත රස විඳිනවා බොහොම ආදරයෙන් අපි බලාගෙන ඉන්නවා අහගෙන ඉන්නවා හරි අපි හැඩකාරී ගීතය ගැන කතා කරපු හින්දා පුංචි කොටසක් කියමුද කිම්මක හඳ වේහි පොද වැස්සේ උන්න තනියෙන් සීතලේ අනාගත බලාපොරොත්තු ඔබේ අනාගතේ මගේ හෙදර කියාවෙන් මට යන්න පුළුවන් තැනක් තියෙනවා නම් මම උත්සාහවන්ත වෙලා එතනට යන්න මගේ අදිෂ්ඨානයක් තියෙනවා මියුසික් පැත්තත් ඉස්සරහට ඉගෙනගෙන ඉස්සරහට වැඩිපුර රෝගීන් වෙනුවෙන් සින්දු කියන්න ගොඩක් ආසාවෙන් ඉන්නවා එයාලත් එක්ක සින්දු කියනකොට අර දැනෙන සතුට මට අර කිසිම දෙයකින් ගන්න බෑ වගේ දෙයක් තියෙනවා මිල කරන්න බෑ වගේ එයාලා අපි සින්දු කියනකොට අහගෙන ඉන්න විදිහ එතකොට එයාලා ඒවට අප්පුඩි ගහලා ඒ හල සතුට වෙනකොට දකින්න ඒ දකින්න දේ මට මගේ හිතට හරිම ප්‍රියයි ඒ නිසා ඉතින් කොයිරෝ වලට ගියත් සින්දු කියනවා දැන් මේ වෙන විට ඔබ බොහොම දුර ගමනක් ඇවිල්ලා තේනවා මේ ක්ෂේත්‍රයන් දෙකේදීම ස්තුති කරන්න ඕනේ කවුරු හරි ඉන්නවද ස්තුති කරන්න ඕනේ මුලින්ම මගේ අම්මටයි තාත්තටයි ඒ වගේම මගේ සහෝදර සහෝදරියන් නෑදෑයන් ඒ වගේම තමයි මගේ ගුරුවරුන් ඔවුන් නිසා තමයි අද මම යම් දෙයක් ඉගෙනගෙන යම් දෙයක් කියන්නේ මට ඉගෙන ගන්න පුළුවන් උඩරිම තැනට මට ඉගෙන ගන්න ඔවුන් නිසා තමයි මට පුළුවන් වුනේ ඒ වගේම දෙරණට ස්තුතිවන්ත වෙන්න ඕනේ මගේ ජීවිතේ හැරවුම් ලක්ෂයක් තමයි දෙරණ කියලා කියන්නේ ගොඩක් අය ලංකාවේ දැනගත්තේ මාව දෙරණ හරහා ඉතින් දෙරණ මාධ්‍ය ජාලයට ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ ලක්ෂිරි සර්ට මාධව සර්ට ශාම් මැඩම්ට ඒ වගේම රාජිකාකටත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ වගේ ගොඩාක් පිරිසක් ඉන්නවා මතක් කරන්න ඒ වගේම මම ඉගෙනගත්තු NTS එකේ ගුරුවරු ඒ වගේම දැන් මම සේවය කරන රෝහලේ අධ්‍යක්ෂකතුමා ඒ වගේම මේට්‍රන්ස් මේට්‍රන් මැඩම්ලා සිස්ටර්ස්ලා මගේ වාටුවේ මිස්ලා හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනි මම හිතන්නේ හැමෝගෙම සහයෝගයෙන් හින්දා තමයි මට මේ වගේ අවස්ථාවකට ඇවිල්ලා කටයුතු කරන්න පුළුවන් වුනේ ඔව් ඒ වගේම මට මේ අවස්ථාවට ආරාධනා කරපු
සියලු දෙනාටත් ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒ වගේම තමයි මම වෙනුවෙන් SMS කරලා තරඟයේ ඉදිරියටම ගෙන ආපු සියලු දෙනාටත් මේ අවස්ථාවේ ගොඩක් ස්තුතිවන්ත වෙනවා. අක්කටත් ගොඩක් ස්තුති. බොහොම ස්තුතියි අද දවස අපිත් එක්ක එකතු වුණාට. හෙදකම කියන්නේ ගායනය කියන්නේ පුරුතින් දෙකක් වුණාට දෙකෙන්ම සිද්ධ වෙන්නේ අපේ සිත සුවතාවයට පත් කිරීම. ඒකටත් බොහොම ස්තුතියි ඔබට. එහෙනම් ප්‍රාර්ථනා කරනවා ඉතින් සියලුම බලාපොරොත්තු ඒ විදිහටම සාර්ථක වේවා කියලා, සුභ අනාගතයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වේවා. ගොඩක් ස්තුතියි.